වාද්දුව හන්දියේ සිට මොරොන්තුඩුව මාර්ගයේ කිලෝමීටර් 1ක් පමණ ඇතුළට වන්නට පිහිටා තිබෙනවා. මේ සින්නක්කර ඔප්පු සහිත පර්ජස් 98ක ඉඩමක්. මේ ගොඩ වෙච්ච කුඹුරු ඉඩමක්. මේ ඉඩම ආසන්නයේ නිවාස සාදා ඇති ඉඩම්, මේ වගේම ගොඩ කරන ලද කුඹුරු ඉඩම්. මේ ඉඩමට පුළුල් මාර්ග පහසුකම්, විදුලිය ආදී සියලුම පහසුකම් සහිතයි. පදිංචියට ඉතා සුදුසු නිഷ്කලංක වටපිටාවක මේ ඉඩම පිහිටා තිබෙනවා. සින්නක්කර ඔප්පු සහිත පර්ජස් 98ක මේ ඉඩමේ පර්චේස් එකක් රුපියල් 1,50,000කට තමයි අලෙවි කරන්නේ. ඉඩම පරීක්ෂා කිරීමෙන් අනතුරුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. ඉඩම පරීක්ෂා කිරීමට වේලාවක් ලබා ගැනීම සහ සියලුම විස්තර ලබා ගැනීම සඳහා අපිට කතා කරන්න. අපේ දුරකථන අංකය 0777 46 78 78. හොරණ කොළඹ ප්‍රධාන මාර්ගයට මීටර 900ක් පමණ දුරින් කහතුඩුව අධිවේගී පිවිසුමට කිලෝමීටර් 1ක් පමණ දුරින් පිහිටා තිබෙනවා. මේ ඉඩම බිම් සවිය ප්‍රථම පන්තියේ හිමිකම් සහතිකයක් සහිත පර්චේස් 10ක ඉඩමක්. මේ ඉඩමට නල ජලය, විදුලිය අඩි 15ක පුළුල් මාර්ග පහසුකම් සහිතයි. මේ නිഷ്කලංක පරිසරයක පිහිටි හරි හතරැස් ඉඩමක්. කහතුඩුව ප්‍රදේශයේ පිහිටි පර්චේස් 10ක මේ වටිනා ඉඩමේ පර්චේස් එකක් රුපියල් 5,60,000කට තමයි අලෙවි කරන්නේ. සියලුම විස්තර ලබා ගැනීම සඳහා පහත් දුරකථන අංකයට කතා කරන්න. දුරකථන අංකය 072 0 99 28 27 072 0 99 28 27. අද අපි ඔයාලට විස්තර අරන් ආවේ කටුනායක ගුවන්තොටුපළ ආසන්නයේ පිහිටා තිබෙන වටිනා ඉඩමක් පිළිබඳව. මේ ඉඩම පිහිටලා තියෙන්නේ මීගමුව මිනුවන්ගොඩ මාර්ගයේ කිඹුලපිටිය හන්දියේ සිට මීටර් 500ක් පමණ දුරින් කිඹුලපිටිය මාර්ගයට මුහුණලා. අපි මීගමුව මිනුවන්ගොඩ මාර්ගයෙන් කිඹුලපිටිය පාරේ ඉඩමට යන අතරතුර ලබාගත් වීඩියෝ එකක් තමයි මේ තියෙන්නේ. අපි මේ ගමන් කරන්නේ කොළඹ කුරුණෑගල අංක 5 ප්‍රධාන මාර්ගය දෙසට. මේ ඉඩම පහු කරලා කෙලින්ම මීටර් 500ක් පමණ ගමන් කළ විට කොළඹ කුරුණෑගල අංක 5 ප්‍රධාන මාර්ගය අපිට හමු වෙනවා. කිඹුලපිටිය මාර්ගයේ මැද තමයි මේ ඉඩම පිහිටලා තියෙන්නේ. මේ ඉඩමේ සිට කොළඹ කුරුණෑගල අංක 5 ප්‍රධාන මාර්ගය දෙසට මීටර් 200ක් පමණ ගමන් කළ විට කටුනායක ගුවන් ධාවන පථය අපිට හමු වෙනවා. ඔබට මේ පෙනෙන්නේ ගුවන් ධාවන පථයේ පිටුපස කිඹුලපිටිය මාර්ගය. මේ ඉඩම සින්නක්කර ඔප්පු සහිත පර්චේස් 12.5ක බිම් කොටස් දෙකකින් සමන්විත ඉඩමක්. මේ සම්පූර්ණ ඉඩම පර්චේස් 25යි. මේ ඉඩමේ සිට කිලෝමීටර් 2ක් පමණ දුරින් තමයි කටුනායක ගුවන්තොටුපළ පිහිටලා තියෙන්නේ. කටුනායක ගුවන්තොටුපළට ගුවන් යානා ගමන් කරන ආකාරය මේ ඉඩමේ සිට දකින්න පුළුවන්. ගුවන්තොටුපළට විනාඩි 3කින් පමණ ළඟා වන්න පුළුවන්. මේ ඉඩම ප්‍රධාන මාර්ගයට මුහුණලා පිහිටි සියලු පහසුකම් සහිත තැනිතලා ඉඩමක්. මේ ඉඩමේ දැනට පොල්ගස් දෙකක් පමණ තිබෙනවා. කටුනායක ගුවන්තොටුපළ ආසන්නයේ පිහිටි සියලුම පහසුකම් සහිත මේ වටිනා ඉඩමේ පර්චේස් එකක් රුපියල් 8,75,000කට තමයි අලෙවි කරන්නේ. සියලු විස්තර ලබා ගැනීම සඳහා පහත් දුරකථන අංකයට කතා කරන්න. දුරකථන අංකය 071 27 94 364. කොළඹ කුරුණෑගල අංක 6 ප්‍රධාන මාර්ගයට මීටර් 700ක් පමණ දුරින් දම්බොක්ක ප්‍රදේශයේ දිද්දෙනිය එස්ටේට් හි ෆස්ට් ස්ටේජ් එක තුළ පිහිටා තිබෙනවා. මේ ඉඩම සින්නක්කර ඔප්පු සහිත පර්චේස් 56.7 එකක තැනිතලා ඉඩමක්. මේ ඉඩමේ සිට දම්බොක්ක අධිවේගී මාර්ග පිවිසුමට විනාඩි 5න් ළඟා වන්න පුළුවන්. කුරුණෑගල නගරයට විනාඩි 15න් ළඟා වන්න පුළුවන්. නිවාස ව්‍යාපෘතියකට හෝ වගා කටයුතු සඳහා මේ ඉඩම ඉතාමත්ම සුදුසු ඉඩමක්. මේ ඉඩමේ දැනට පොල්ගස් 20ක් පමණ වගා කර තිබෙනවා. මේ ඉඩමට කාපට් ඇතුළු මාර්ග පහසුකම්, ජලය, විදුලිය, ලිඳක් ඇතුළු සියලුම පහසුකම් සහිතයි. ඔබට අවශ්‍ය නම් මේ ඉඩම කැබලි කර පර්චේස් 25, පර්චේස් 30 වැනි කැබලි දෙකක් ලෙස වෙන් කර මිලදී ගන්න පුළුවන්. කුරුණෑගල දම්බොක්ක ප්‍රදේශයේ පිහිටි සින්නක්කර ඔප්පු සහිත මේ වටිනා ඉඩමේ පර්චේස් එකක් රුපියල් 3,15,000කට තමයි අලෙවි කරන්නේ. ඔබ ඉක්මනින් මිලදී ගන්නවා නම් මේ මිල ගණන් සාකච්ඡා කරලා අඩු කරගන්නත් පුළුවන්. මිලදී ගැනීමට සහ සියලුම විස්තර ලබා ගැනීම සඳහා පහත් දුරකථන අංකයට කතා කරන්න. දුරකථන අංකය 071 60 38 924 071 60 38 924. කෑගල්ල දිස්ත්‍රික්කයේ රඹුක්කන නගරය ආසන්නයේ මේ ඉඩම පිහිටා තිබෙනවා. මේ ඉඩමේ සිට රඹුක්කන නගරයට කිලෝමීටර් 1.5යි. මේ සින්නක්කර ඔප්පු සහිත. පර්චස් 140ක ඉඩමක්. මේ ඉඩමේ පොල් ගස් 18ක් පමණ තිබෙනවා. මේ ඉඩමට මීටර් 10ක් පමණ දුරින් ජලය විදුලිය තිබෙනවා. බස් ස්ටෑන්ඩ් එක, දුම්රිය ස්ටේෂන් එක, බැංකු, කාගිල් සුපර් මාකට්, පාසල්, සියලුම රාජ්‍ය ආයතන ඇතුළු සියලුම පහසුකම් මේ ඉඩමේ සිට කිලෝමීටර් 1.5ක් පමණ ආසන්නයේ පිහිටා තිබෙනවා. මේ ඉඩම පර්චස් 140ම හෝ පර්චස් 15, පර්චස් 10, පර්චස් 12 ලෙස කොටස් වශයෙන් ඔබට මිලදී ගන්නත් පුළුවන්. රඹුක්කන නගරයේ ආසන්නයේ පිහිටි සින්නක්කර ඔප්පු සහිත පර්චස් 140ක මේ වටිනා ඉඩමේ පර්චස් එකක් රුපියල් 1,50,000කට තමයි අලෙවි කරන්නේ. සියලුම විස්තර ලබා ගැනීම සඳහා පහත් දුරකථන අංක වලට කතා කරන්න. දුරකථන අංක 075 99 57 864 077 69 55 620.